දැන් අපිට තියෙන්නේ මේ තුවක්කුව මත ක්ලික් කරාම බුලට් එකක් නැත්තම් උණ්ඩයක් නිර්මාණය වෙන්නත් මේ බුලට් එක නැගෙනහිර දිශාවට ගමන් කරන්නත් වැඩසටහන නිර්මාණය කරන්න. මම events ක්ලික් කරා. දැන් when clicked block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ඊතලයේ ක්ලික් කරලා තුවක්කුව තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. දැන් make new sprite add block එක මේ විදිහට when click block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි ඊතලයේ ක්ලික් කරලා බුලට් එක තේරුවා. දැන් run button එක ක්ලික් කරලා තුවක්කුව මත ක්ලික් කරලා බලන්න. දැන් අපිට පේනවා මේ බුලට් එක background එක මැද නිර්මාණය වෙන්නේ කියලා. හැබැයි තුවක්කුව කොතන තිබ්බත් බුලට් එක මේ තුවක්කුවෙන් නිකුත් වෙන්න විදිහට අපි නිර්මාණය කරන්න අවශ්‍ය වෙනවා. අපි ගින්දර පිට කරමින් ඉහළට ගමන් කරපු රොකට් එක නිර්මාණය කරපු පාඩමේදී මේ විදිහට තමයි රොකට් එක තියෙන තැන ගින්දර නිර්මාණය කරේ. දැන් නැවත රීසෙට් බටන් එක ක්ලික් කරන්න. අපිට මේ වගේ වෙලාවට මේ ලොකේෂන් එක නිර්මාණය කරගන්න ක්‍රමයක් තියෙනවා. මුලින්ම මම මේ ලොකේෂන් බ්ලොක් එක ඩිලීට් කරගන්නවා. දැන් මේ තුවක්කුවේ එක්ස්පොසිෂන් එකට වඩා ටිකක් ඉදිරියෙන් බුලට් එකේ එක්ස්පොසිෂන් එක තිබ්බනම් හරි. මම ලොකේෂන් ක්ලික් කරනවා. දැන් ලොකේෂන් XY බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ බ්ලොක් දෙක ඩිලීට් කරන්න. දැන් අපි තුවක්කුවේ එක්ස්පොසිෂන් එකට ටිකක් ඉදිරියෙන් බුලට් එකේ එක්ස්පොසිෂන් එක පිහිටන විදිහට විධානය හදමු. මම මැත් ක්ලික් කරනවා. දැන් මේ බිඳුව එකතු කිරීම බිඳුව කියන බ්ලොක් එක X ඉදිරියට ඩ්‍රැග් කරනවා. දැන් මේ පළවෙනි බිඳුව ඩිලීට් කරගන්නවා. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් මේ විදිහට පහළට ගිහිල්ලා size බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ ඊතලයේ ක්ලික් කරලා එක්ස්පොසිෂන් එක තේරුවා. අපි බුලට් එකට දෙන්නේ තුවක්කුවේ එක්ස්පොසිෂන් එක. මම නැවත ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් මේ ස්ප්‍රයිට් බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි ඊතලයේ ක්ලික් කරලා තුවක්කුව තේරුවා. දැන් මේ තුවක්කුවට වඩා කොච්චරක් ඉදිරියෙන්ද මේ බුලට් එක පිහිටන්න අවශ්‍ය වෙන්නේ. මම මේ බිඳුව තියෙන තැන 50 කියලා ටයිප් කරනවා. දැන් run button එක ක්ලික් කරලා තුවක්කුව මත ක්ලික් කරලා බලන්න. දැන් අපිට පේනවා මේ බුලට් එක background එක උඩ නිර්මාණය වෙන්නේ කියලා. අපි Y position එක නිර්මාණය කරත් මෙතන 50 තිබ්බනම් තුවක්කුව උඩ තමයි මේ බුලට් එක නිර්මාණය වෙන්නේ. ඒ නිසා අපි තව ටිකක් X වල අගය වැඩි කරමු. දැන් නැවත reset button එක ක්ලික් කරන්න. දැන් මෙතන 50 වෙනුවට 80 ටයිප් කරන්න. දැන් run button එක ක්ලික් කරලා තුවක්කුව මත ක්ලික් කරලා බලන්න. දැන් අපි Y position එක හදියටම නිර්මාණය කරා නම් බුලට් එක තුවක්කුවෙන් පිට වෙන විදිහට නිර්මාණය හැදෙන්න අවශ්‍ය වෙනවා. දැන් නැවත reset button එක ක්ලික් කරන්න. දැන් Y position එක හදමු. මම math ක්ලික් කරනවා. දැන් මේ බිඳුව එකතු කිරීම බිඳුව කියන බ්ලොක් එක Y ඉදිරියට ඩ්‍රැග් කරනවා. දැන් මේ පළවෙනි බිඳුව ඩිලීට් කරගන්නවා. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් මේ විදිහට පහළට ගිහිල්ලා size බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ ඊතලයේ ක්ලික් කරලා Y position එක තෝරන්න. අපි බුලට් එකට දෙන්නේ තුවක්කුවේ Y position එක. මම නැවත sprites ක්ලික් කරනවා. දැන් මේ sprite බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි ඊතලයේ ක්ලික් කරලා තුවක්කුව තෝරනවා. දැන් මේ තුවක්කුවේ Y position එක 213යි. දැන් mouse එක මේ background එක මතට අදන් ඇවිල්ලා Y 213 වෙන්නකම් මේ විදිහට mouse එක move කරලා බලන්න. අපි බුලට් එකට Y position එක දුන්නොත් බුලට් එක පිට වෙන්නේ තුවක්කුවේ මේ කොටස පහලින්. අපේ Y position එකත් තව ටිකක් ඉහළට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. අපි මේ බිඳුව කියන තැන 25 ටයිප් කරමු. දැන් run button එක ක්ලික් කරලා තුවක්කුව මත ක්ලික් කරලා බලන්න. ඔන්න දැන් හරි. හැබැයි මේ බුලට් එකේ ප්‍රමාණය
තව කුඩා වෙන්න අවශ්‍ය වෙනවා. දැන් නැවත රීසෙට් බටන් එක ක්ලික් කරන්න. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා බුලට් එක තේරුවා. දැන් run බටන් එක ක්ලික් කරලා තුවක්කුව මත ක්ලික් කරලා බලන්න. ඔන්න දැන් හරි. දැන් නැවත reset බටන් එක ක්ලික් කරන්න. දැන් මේ උණ්ඩය මේ සමගම දකුණු දෙසට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. මම behaviors ක්ලික් කරනවා. දැන් sprite begins block එක drag කරන්න. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා බුලට් එක තේරුවා. නැවත මම behaviors ක්ලික් කරනවා. දැන් moving east block එක begins ඉදිරියට drag කරනවා.